ආයිබෝන් මම අද කියලා දෙන්න යන්නේ පිගරොප් 8 බොලොක් ඇතුලෙන් දිවෙල් අණුවක් తాවකාලික නතර කරගන්නේ කොහොමද කියලා පිගරොප් 8 මෙම ගැටය ක්‍රම 4කට ගහන්න පුළුවන් ලණුවේ මැද කොටසින් අපිට ගහන්නත් පුළුවන් අපි බලමු කොහොමද මේ පිගරොප් 8 මේ ක්‍රම 4 මොකද්ද කියලා බලාගන්න පළවෙනි ක්‍රමය අපි මේ කොට කෙලවර අරගෙන මේ දිග කෙලවර උඩින් තියනවා ඊට පස්සේ අපේ විරුද්ධ පැත්තට මෙන්න මේ රවුම කරකනවා විරුද්ධ පැත්තට රවුම කරකනවා ඊට පස්සේ මේ කොට කෙලවර මේ දිග කෙලවර යටින් ගන්නවා ඊට පස්සේ මේ රවුමේ යටින් උඩට දානවා මේ තමයි එක ක්‍රමයක් පිගරොප් 8 අපි බලමු දෙවෙනි ක්‍රමය මේ කොට කෙලවර ගෙනල්ලා මේ දිග කෙලවර උඩින් තියලා නැවතත් දිග කෙලවර යටින් ගන්නවා උඩට ඊට පස්සේ මේ උඩින් මේ රවුමේ උඩින් යටට දාන මේ තමයි දෙවෙනි ක්‍රමය පිගරොප් 8 ගැටය ගහන ක්‍රමය බලමු තුන්වෙනි ක්‍රමය තුන්වෙනි ක්‍රමය බලාගන්න පිගරොප් 8 ඩබල් කරලා කොහොමද ගහන්නේ කියලා බලාගන්න අපි මේ ආකාරයට තියාගෙන යටපැත්තෙන් නැවතත් ගන්නවා අරගෙන මේ රින් එකේ ඇතුලෙන් උඩින් ඇතුලට දානවා ඊට පස්සේ කරන්න තියෙන්නේ මේ උඩ තියෙන කෙලවර අරගෙන මෙන්න මේ ලණුවේ මෙතන ඉඳලා මෙතනින් ඇතුළට දාලා මේක වටේ මේ ආකාරයට මෙතනින් අරගෙන මෙන්න මෙතනින් මෙන්න මෙතනින් එළියට ගන්න තියෙන්නේ අපි බලමු කොහොමද කරන්නේ කියලා මෙතනින් දැම්මා මෙතෙන්ට අරගෙන මෙතනින් යටින් දාලා මෙන්න මේ ලණුවේ මෙතනින් එළියට ගන්නවා ඊට පස්සේ මෙතනින් එළියට අරගෙන මෙන්න මෙතනින් නැවතත් උඩින් ගන්නවා මේ ආකාරයට මෙතනින් උඩින් ගන්නවා උඩින් අරගෙන මෙන්න මෙතනින් ඇතුළට දානවා මෙන්න මෙතනින් ඇතුළට දානවා ඊට පස්සේ අපි මෙතනින් එළියට අරගෙන නැවතත් මෙන්න මේ රවුමේ මේ ආකාරයට මෙහෙම අරගෙන මෙතනින් ඇතුලෙන් අරගෙන මෙතනින් එළියට ගන්නවා මෙතනින් ඇතුලෙන් අරන් මෙන්න මෙතනින් එළියට ගන්නවා මේ පිගරොප් 8 එක ඩබල් කරලා අපි බලමු ලණුවේ මැදින් කොහමද මේ පිගරොප් 8 එක ගැටය ගහගන්නේ කියලා ඊළඟ ක්‍රමය බලාගන්න ලණුව දෙකට නමා ගන්න ඊට පස්සේ මේ ආකාරයට අපි රවුමක් හදාගන්න මේ ආකාරයට රවුමක් හදාගන්න ඊට පස්සේ කරන්න තියෙන්නේ මෙන්න මේ නමාගත්ත මේ කොන මේක වටේ අරන් එනවා මේ පැත්තට අරන් ඇවිල්ලා නැවතත් මෙන්න මේ හිල ඇතුලේ උඩින් යටට දානවා
ඊට පස්සේ මේ ඉස්සරහිනුයි මේ පිටිපස්සිනුයි අල්ල දෙපැත්තට අදිනවා මේ තමයි ලණුවේ මැදින් පිගරොප් පේට් එක හදා ගන්න ආකාරය තවත් දවසක මේ වගේම වීඩියෝකින් ඔබ හමු වෙනතුරු ඔබට සුබ දවසක් වේවා